Hi, welcome back to my channel. ඉතින් මගේ පහුගිය වීඩියෝ එකකින් මම කතා කරා මොනවද singular nouns සහ මොනවද plural nouns කියන්නේ කියලා. මොනවද ඒකවචන මොනවද බහුවචන නාමපද කියන්නේ කියලා මම පැහැදිලි කරා. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් ඉංග්‍රීසියේදී එකකට වඩා වැඩි යමක් ගැන කතා කරද්දී අපි බහුවචන තමයි පාවිච්චි කරන්නේ. plural nouns ඒකවචනයක් අපි බහුවචන කරලා තමයි පාවිච්චි කරන්නේ. උදාහරණයක් හැටියට එක අලියෙක්ට අපි කියනවා one elephant කියලා. an elephant කියනවා. අලි දෙන්නෙක්ට ඒක two elephants වෙනවා. මගේ වීඩියෝ එක බලලා නැත්නම් බලන්න. හොඳයි. එතකොට අලි 20ක් ඉන්නවා. ඒ අලි 20 දෙනාටම අපි මොකද්ද සිංහලෙන් කියන්නේ? අපි කියනවා අලි රංචුවක් කියලා. නේද? ඔය යාළ උඩවල එහෙම කියන අලි රංචු දකින්නවනේ. අලි රංචුවක් කියනවා. එතකොට අපිට මෙහෙම කියන්නත් පුළුවන්. අලි රංචු එකක්. අලි රංචු එකක්. එහෙම නැත්නම් අලි කණ්ඩායම් එකක්. ඒ අලි රංචුව හැදලා තියෙන්නේ අලි කී දෙනෙක්ගෙන්ද? අලි 20කකින්. හැබැයි අපි හඳුන්වන්නේ එක රංචුවක් කියලා. එක රංචුවක්. අන්න ඒක තමයි ඉංග්‍රීසි වල collective noun එකක් කියලා කියන්නේ. මොකක් හරි තනි තනි දේවල් වලින් හැදිච්ච group එකක් කණ්ඩායමක් සමූහයක් හඳුන්වන පදයකට තමයි collective noun එකක් කියලා කියන්නේ. එහෙම නැත්නම් group noun කියලාත් ඒවට කියනවා. group nouns කියලා. හොඳයි අපි බලමු උදාහරණත් එක්ක කොහොමද මේ group nouns එහෙම නැත්නම් collective nouns පාවිච්චි වෙන්නේ කියලා. හොඳයි. බලන්න මේ වචන දිහා. team. team කියලා කියන්නේ කණ්ඩායම කියන එක. උදාහරණයක් හැටියට ශ්‍රී ලංකන් cricket team. ශ්‍රී ලංකන් cricket team එකේ කී දෙනෙක් ඉන්නවා? සාමාන්‍යයෙන් අපි කියනවා 11 දෙනෙක් කියලානේ. හොඳයි. එතකොට 11 දෙනෙක්ගෙන් හැදිච්ච තනි ඒකකයක් තමයි මේ ටීම් එක කියන්නේ. කණ්ඩායම් එකක්. එතකොට හැම collective noun එකක්ම එහෙම තමයි. තනි තනි පුද්ගලයෝ හෝ දේවල් හරි සත්තු හරි ගණනාවක් එකට එකතු වෙලා හැදිච්ච එක දෙයක් හැටියට තමයි මේ collective noun එක කියන එක අපි සලකන්නේ. හොඳයි. එතකොට අපිට මේක ඒකවචන විදියට යොදන්නත් පුළුවන්, singular විදියට යොදන්නත් පුළුවන් වාක්‍යයක, බහුවචන හැටියට plural විදියට යොදන්නත් පුළුවන්. හොඳයි අපි බලමු මම මේ උදාහරණ වාක්‍ය හතරක් ලියලා තියෙනවා. අපි බලමු කොහොමද එහෙම වෙන්නේ කියලා. හොඳයි. පළවෙනි වාක්‍ය බලන්න. The team is playing well. The team කියලා එනකොට මෙතන ඒකවචනයක් හැටියට තමයි මේ team කියන එක සලකලා තියෙන්නේ. ඒක ඒකවචනයක් නිසාම be verb එක is කියලා වැටලා තියෙනවා. මේ is are am is are ඒවට කියන්නේ be verbs කියලා. අපි ඒක ගැන තව වීඩියෝ එකකින් කතා කරමු. වැඩි හිතන්න එපා. බොහොම සරලව ගන්න මේ කියන දේ. The team is team එක singular නිසා මෙතන is කියන be verb එක is උනා. playing well හොඳින් සෙල්ලම් කරමින් සිටිනවා. දෙවෙනි වාක්‍යය both teams are playing well. මෙන්න මෙතන එක කණ්ඩායමක් හොඳින් සෙල්ලම් කරමින් සිටිනවා. දෙවෙනි වාක්‍යයේදී කණ්ඩායම් දෙකක්. එතකොට ටීම් කියන එක normal විදියටම සාමාන්‍ය විදියටම බහුවචනයක් වුණා. මොකද කණ්ඩායම් දෙකක් නිසා both teams නිසා මේක අර සාමාන්‍ය විදියටම අගට s එක ඇවිල්ලා මේ ටීම් කියන එක teams වෙලා තියෙනවා. බහුවචන වෙලා තියෙනවා. එතකොට be verb එක is එක මෙතන are වෙලා තියෙනවා. playing well කණ්ඩායම් දෙකම හොඳින් සෙල්ලම් කරමින් සිටිනවා. තුන්වෙනි එක the team are playing well. එතන මොකද වෙලා තියෙන්නේ? මෙතන කියනවා the team is playing well කියලා. තුන්වෙනි වාක්‍යයේදී කියනවා the team are playing well කියලා. එතකොට ඒක එහෙම වෙන්න බෑනේ. වැරදීනේ. නෑ හරි. අන්න ඒක තමයි collective nouns වල තියෙන අනිත් ගුණය. මෙතෙන්දී ඔයා සලකලා තියෙනවා මේ ටීම් එකම එක යුනිට් එකක් හැටියට. හැබැයි මේ වාක්‍යයේදී the team are කියද්දී ඔයා සලකලා තියෙන්නේ ඒ ටීම් එක ඇතුලේ ඉන්න ප්ලේයර්ස්ලා වෙන වෙනම අරගෙන තමයි ඔයා සලකලා තියෙන්නේ. ඔයාගේ choice එක. හොඳද? ඔන්න ඔය වචනේ හොඳට මතක තියාගන්න. එතකොට ඔයාගේ choice එක මොකද්ද? ඔයා සලකලා තියෙන්නේ ටීම් එක එකක් හැටියට, එක ටීම් එකක් මුළු කණ්ඩායම එක යුනිට් එකක් හැටියටද? එහෙම නැත්නම් ඒ ටීම් එකේ ඉන්න ප්ලේයර්ස්ලා ගැන වෙන වෙනම හිතලාද ඔයාලා කතා කරන්න කියන එක අනුව
මේක singular හරි මේක plural හරි වෙනවා. එතකොට මෙතන be verb එක මෙතෙන්දි සලකලා තියෙන්නේ මේ ටීම් එකේ වෙන වෙනම ප්ලේ කරන කට්ටිය ගැන හිතලා. වෙන වෙනම සෙල්ලම් කරන කට්ටිය ගැන හිතලා තමයි මේ තුන්වෙනි වාක්‍යය ලියවිලා තියෙන්නේ. එතකොට the team are playing well කියලා එනවා. ටීම් එකේ ටීම් මෙම්බර්ස්ලා ඔක්කොම එකට හොඳින් සෙල්ලම් කරමින් සිටිනවා. මොකද මේ ටීම් එකේ ඉන්න ටීම් මෙම්බර්ස්ලා ටීම් එකේ ඉන්න කට්ටිය ඔක්කොම එකට එකම ක්‍රියාව කරමින් සිටිනවා. එතකොට ඔයාට මේ විදිහට බහුවචනෙන් ඒක ලියන්නත් පුළුවන්. ඔයාගේ choice එක ඒක. හොඳයි. අන්තිම වාක්‍ය බලන්න. All the team members are playing well. අන්න. මේ team කියන එක ඉස්සරහට all කියන කැලල එකතු වෙලා තියෙනවා. team කියන වචනේ පිටිපස්සට members කියලා අන්න ඒකේ හරියටම එයාට පැහැදිලිව කියන්න උවමන වෙලා තියෙනවා. එයා කතා කරන්නේ ටීම් එක එකක් හැටියට නෙමෙයි ටීම් මෙම්බර්ස්ලා ගැන කියලා. එතකොට මේ වාක්‍යෙම තවත් දිගහැරලා ඒ වාක්‍යයට තවත් විස්තර එකතු කරලා තියෙනවා මේ මෙම්බර්ස් කියන වචනේ දාලා. ඒක තමයි වෙලා තියෙන්නේ. හැබැයි මේ විදියත් නිවැරදි. ඒක ඔයාගේ choice එක අනුව ඒ වාක්‍යයේ යෙදෙන තැන අනුව ඒ වාක්‍යයේ යෙදෙන විදිය අනුව ඒක තීරණය වෙනවා. ඒක තේරුම් ගන්න පුළුවන් ඒ වාක්‍යයේ යෙදෙන විදිය අනුව. එතකොට all the team members are playing well කියලා කිව්වත් the team are playing well කියලා කිව්වත් ඒ දෙකෙන්ම එකම අදහස තමයි එන්නේ. හොඳයි මම අර කලින් කිව්වා වගේ ඔයාලගේ choice එක අනුව තමයි තීරණය වෙන්නේ මේ collective noun එකක verb එක singular වෙනවද නැත්නම් අපි ඒක පාවිච්චි කරන්නේ plural එහෙම නැත්නම් බහුවචනයක් හැටියටද කියලා. ගොඩක් වෙලාවට එහෙම ඒක plural හරි singular හරි ඒක වචන හරි බහුවචනෙන් හරි යෙදුවා කියලා ලොකු වෙනසක් අපිට දැනෙන්නේ නැහැ. ඒක එච්චර ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි සමහර වෙලාවල් වලදී ඔය දෙකෙන් මොකද්ද වඩාත්ම නිවැරදි එක කියලා අපිට තෝරලා බේරලා ගන්න වෙන වෙලාවල් තියෙනවා. උදාහරණයක් හැටියට බලන්න මේ වාක්‍ය දෙක. මේකේ පළවෙනි එක බලන්න. The family is a famous one. එතකොට මෙතන be verb එක is වෙලා තියෙනවා. එහෙනම් මේ වාක්‍යයේ family කියන එක ඒකකයක් හැටියට තමයි ගණන් අරන් තියෙන්නේ. සමාජිකයන් කිහිප දෙනෙක්ගෙන් යුත් එක ඒකකයක්. එතකොට ඒක වචනයක් හැටියට තමයි මේ වාක්‍යයේ යෙදලා තියෙන්නේ. The family is a famous one. මේ පවුල බොහොම ප්‍රසිද්ධ පවුලක්. එතකොට අපිට කියන්න බෑ the family are famous. The family are famous. one කියන එක කොහොමත් ගන්න බෑ. මේක plural හැටියට අපි කිව්වොත් is කියන එක වෙනුවට අපි ආදාළ මෙතෙන්ට කතා කරොත් ඒක එච්චර ගැලපෙන්නේ නැහැ. The family are famous කියලා. The family are famous කිව්වහම එතකොට නිකන් අර ඒ පවුල ඇතුලේ ඉන්න ඔක්කොම වෙන වෙනම අරගෙන වගේ ඒක ගැලපෙන්නේ නැහැ. ඒ පවුල කෙටියෙන්ම ඒ පවුල බොහොම ප්‍රසිද්ධ පවුලක්. එතකොට අපි ඒ පවුල එකක් හැටියට සලකලා තමයි කතා කරන්නේ. එතකොට අන්න අපිට තෝරගන්න වෙනවා මේක ඒක වචනෙන් යොදන්න ඕනේ කියලා. හොඳයි. දෙවෙනි එක බලන්න. The family are happy with their presents. අන්න. එතෙන්දි කතා කරන්නේ අර family members ලා ගැන වෙන වෙනම කතා කරන්නේ. එතකොට the family are happy with their presents. ඒ family එකේ family members ලා එයාලට හම්බෙච්ච gifts නිසා, එයාලට හම්බෙච්ච තෑගි නිසා සතුටෙන් ඉන්නවා කියලා තමයි මේකෙන් අදහස් කරන්නේ. එතකොට මෙතෙන්දී යෙදලා තියෙනවා the family are happy with their කියන pronoun එක. pronoun එකක් කියන එක ගැන අපි තව වීඩියෝ එකකින් කතා කරමු. කෙටියෙන් දැනගන්න pronoun එකක් කියලා කියන්නේ යම්කිසි noun එකක් වෙනුවට ඒ noun එක නියෝජනය කරමින් මේ noun එක වෙනුවට පාවිච්චි කරන වචනයකට තමයි pronoun එකක් කියලා කියන්නේ කියලා දැනට සරලව හිතා ගන්න. එතකොට the family are happy with their presents. එතකොට their කියන එකෙන් තේරෙනවා අපි මේ family එකේ family members ලා ගැන වෙන වෙනම තමයි කතා කරන්නේ. 6 දෙනෙක් ඉන්නවා නම් 6 දෙනාම මේ තෑගි නිසා මේ යාලට තෑගි හම්බෙච්ච හින්දා හරි සතුටෙන් ඉන්න කියලා අදහසක් තමයි මේ වාක්‍යෙ එන්නේ. හොඳයි මේ වාක්‍යෙ මෙහෙම ලිව්වොත් හොඳයි. මෙහෙම ලිව්වොත් මොකද වෙන්නේ මේ වාක්‍යය? මේ කළු මම මේ රතු පෑනෙන් අන්ඩර්ලයින් කරලා තියෙන වචන දෙක අමතක කරලා අපි මේ රතු පාටින් ලියලා තියෙන වචනත් එක්ක ඒ වාක්‍ය කියවලා බලමු. The family is happy with its presents. ඔව් එහෙම කියන්නත් පුළුවන්. එතකොට මෙතන මේ දෙයා කියන pronoun එක මෙතන ආ එක is වෙලා
අපි මේ ෆැමිලි එක ගැන මෙතෙන්දී අපි මේ වාක්‍යයේදී මේ ෆැමිලි එක ගැන එක ඒකකයක් හැටියට කතා කරොත් මේ ආ කියන එක වෙනුවට is දැම්මොත් මෙතන pronoun එකත් their කියන එක වෙනුවට its කියලා එනවා. singular වෙලා එනවා. The family is happy with its presence. එතකොට ඒක එච්චර ගැළපෙන්නේ නැහැ. කියන්නේ ඒක ඔයා ඉංග්‍රීසි භාවිතා කරද්දී ඔයාට තේරුම් යනවා. කොහොමද මේවා යෙදෙන්න ඕනේ මොන විදියටද කියලා තේරුම් යනවා. එතකොට වඩාත්ම සුදුසු මේ වාක්‍ය මේ විදියට බහුවචනෙන් තිබ්බොත් තමයි සුදුසු. ඒකයි මෙතන වෙලා තියෙන්නේ. හොඳයි. මෙන්න මේ වාක්‍ය තුන දිහා බලන්න. එක The police have arrested the robbers. ඒ කියන්නේ පොලිසිය හොරුන්ව අල්ලලා තියෙනවා. දෙක people don't know their future. මිනිස්සු එහෙම නැත්නම් ජනතාව එයාලගේ අනාගතය ගැන දන්නේ නැහැ. අන්තිම එක the cattle are going to be sold with the farm. cattle කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් ගව ගෙරි කියලා කියන ගව හරක් වර්ගයේ අං තියෙන සතුන්ට පොදුවේ අපි හඳුන්වන තමයි cattle කියන්නේ. එතකොට මෙතන අදහස් වෙන්නේ the cattle හරක් කියන්නකෝ. the cattle are going to be sold with the farm. farm එකත් එක්කම හරක් ටික ඒ සත්තු ටික විකුණන්නයි යන්නේ. ඒක තමයි අදහස. එතකොට මේ police people cattle කියන වචන කවදාවත් singular එහෙම නැත්නම් ඒක වචන හැටියට වාක්‍යවල යෙදෙන්නේ නැහැ. ඒවා හැම වෙලේම බහුවචන හැටියටම පමණයි වාක්‍යවල යෙදෙන්නේ. එතකොට ඒකයි මෙතන police have arrested. මේක singular එකක් හැටියට ගන්න බෑ. singular කියලා අපිට මෙතන have එක වෙනුවට has කියලා දාන්න බෑ. ඒකයි have කියලා දාලා තියෙන්නේ. The police have arrested the robbers. දෙවෙනි එක people doesn't know කියලා නෙමෙයි දාලා තියෙන්නේ. don't know කියලා. එතකොට ඒක බහුවචනයක් හැටියට තමයි යෙදලා තියෙන්නේ. The cattle are කියනකොට ඒකත් බහුවචනයක් හැටියට තමයි යෙදලා තියෙන්නේ. cattle is නෙමෙයි. හැම වෙලේම මේ විදිහට මේ වචන බහුවචන හැටියට තමයි පාවිච්චි වෙන්නේ. ඒක මතක තියාගන්න. ඒ වගේ තව වචන තියෙනවා. තව වචන ඇති. ඔය ෆෝන් එකේ නිකන් ඉන්න ගමන් ඔබලා බලන්න. සර්ච් කරලා බලන්න ඉන්ටර්නෙට් එකේ. ඒ වගේ වචන තව ඇති. හොඳයි. මෙන්න මම තවත් collective nouns කීපයකට උදාහරණ ටිකක් ලියලා තියෙනවා. බලමු. එක audience of many. audience කියලා කියන්නේ ශ්‍රාවක පිරිස, සවන් දෙන පිරිස. සවන් දෙන පිරිසට කියන noun එක තමයි හඳුන්වන collective noun එක තමයි audience කියලා කියන්නේ. audience of many. ගොඩක් දෙනෙක්ගෙන් සමන්විත ශ්‍රාවක පිරිස. board of directors. අධ්‍යක්ෂ මණ්ඩලය. මණ්ඩලය. මෙතෙන්දී board කියලා කියන්නේ මණ්ඩලය කියන එකට. අධ්‍යක්ෂ මණ්ඩලය. මණ්ඩලය කියන්නේ එතකොට board කියන්නේ collective noun එකක්. මේක choir නෙමෙයි choir කියලා කියන්න එපා. මේකට කියන්නේ choir කියලා. choir of singers. choir of singers කියන්නේ ගීතිකා කණ්ඩායම. ගායකයන්ගෙන් සමන්විත ගීතිකා කණ්ඩායම. ගීතිකා කණ්ඩායමට කියන වචනේ තමයි choir කියන්නේ. colony of ants. කූඹින්ගේ ජනපදය. colony ජනපදය. ants කූඹින්ගේ ජනපදය. colony of ants. flight of ducks. duck කියලා කියන එක නම් එක වසරේදී ඉගෙන ගන්න එකනේ නේද? flight කියන්නේ පියාඹන කුරුළු රංචුවට කියන තනි වචනේ. flight of ducks. bunch of flowers. මල් පොකුර. පොකුර කියන්නේ collective noun එකක්. එතකොට මේ වගේ තව collective nouns ගොඩාක් තියෙනවා. ඉන්ටර්නෙට් එකේ මෙන්න මේ වචන ගහලා සර්ච් කරලා බලන්න collective nouns කියලා ගොඩාක් ලිස්ට් එකක්ම හොයාගන්න පුළුවන් වෙයි. හොඳයි. ඔන්න ඕවා තමයි collective nouns එහෙම නැත්නම් group nouns කියලා කියන්නේ. මම හිතනවා අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් ආසරයක් හම්බෙමු. මගේ channel එකේ යන වීඩියෝස් ඔයාලට ප්‍රයෝජනවත් කියලා හිතනවා නම් like button එක press කරන්න. මොනවා හරි දෙයක් කියන්න තියෙනවා නම් යටින් comment කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe පාරක් දාලා පොඩි support එකක් දෙන්න. මගේ videos යාළුවෝ අතරේ share කරන්න. බොහොම ස්තුතියි නරඹුවට. Thank you very much for watching.